දැන් මොහොතකට කලින් ඕගොල්ලෝ දැක්කේ ප්‍රකම්පන තරංගයක්. මේකට අපි ඉංග්‍රීසියෙන් කියනවා ෂොක් වේව් එකක් කියලා. ඉතින් අපේ අද වීඩියෝ එකේ කතා මාතෘකාව තමයි ඒක. කොහොමද මේ ෂොක් වේව් එකක් ඇති වෙන්නේ? ඒ සඳහා බලපාන භෞතික විද්‍යාත්මක සංකල්ප මොනවද? ඒ වගේම මේ ෂොක් වේව් ඇතිවීම සඳහා උදාහරණ මොනවද? කියන්නේ සාමාන්‍ය උදාහරණ විතරක් නෙමෙයි අපිට මේ අපේ එදිනදා ජීවිතේ අපිට දැකලා පුරුදු උදාහරණ ගැනත් මේ ෂොක් වේව් ඇතිවීම ගැන මම අද කියලා දෙනවා. ඊටාම රසවත් මාතෘකාවක් මේක. විශේෂයෙන්ම මේ තරංග චලිතය සහ මේ අපි කියන ඒරෝඩයිනමික්ස්. ඒ කියන්නේ වායු ගතිකය. හරිම ලස්සනට මේ ක්‍රියාකාරී අවස්ථා ප්‍රායෝගික අවස්ථාවන් එක්ක යෙදෙන ලස්සන විද්‍යාත්මක පැහැදිලි කිරීමක් අද අරගෙන එන්නේ. ඉතින් මගේ නම රුචිර විජේසේන, මම වෘත්තියෙන් විද්‍යාඥවරයෙක්. මම මේ හිතන දෙයක් තමයි මේ විද්‍යාත්මක දැනුම පුළුවන් තරම් සමාජගත කරන්න උත්සාහ කරන්න ඕනේ. මම හිතනවා ඒක රටක් විදිහට ඉස්සරහට යන්න අතිශය වැදගත් කියලා. ඉතින් ඒ සඳහා දෙන පුංචි උදව්වක් තමයි මගේ මේ වීඩියෝ මාලාව සහ මේ YouTube channel එක. අපි ගොඩක් දෙනෙක්ට හුරු පුරුදු ෂොක් වේව් එක පිළිබඳ හොඳ උදාහරණයක් තියෙනවා. ඒක ගොඩක් අපි දැකලා තියෙන මේ වීඩියෝ එක. ඇත්තම 2020 වසරේ බේරූට් නගරයේ අති විශාල පිපිරීමක් වුණා. ඔයගොල්ලෝ දන්නවා අර බේරූට් එක්ස්ප්ලෝෂන් කියලා ගොඩක් ගියේ. ඒගොල්ලන්ගේ තිබුණේ බේරූට් නගරයේ තියෙන වරායේ ඇමෝනියම් නයිට්‍රේට් තොගයක් ගිනි අරගෙන පිපුරුණා. ඇමෝනියම් නයිට්‍රේට් කියන්නේ ප්‍රබල පුපුර ද්‍රව්‍යයක් විදිහට ක්‍රියාත්මක වෙන්න පුළුවන් සංයෝගයක්. මේක ඔයගොල්ලෝ ඔබ්සර්ව් කරාද මේ වීඩියෝ එක මේ පුළුම් ගුලියක් වගේ මේ අර එක්ස්ප්ලෝෂන් එක මැදි කරගෙන පද්ධතියක් විසිරලා ගිය අවකාශය. ඒ පද්ධතිය භූමිය හා ගැටෙනකොට වලල්ලක ස්වරූපී ඒ ගොඩනැගිලි විනාශ කරගෙන ඉදිරියට ඇදුණා. මේක ෂොක් වේව් එකක්. ඉතින් මේක හොඳම උදාහරණයක් ෂොක් වේව් එකට. ගොඩක් අය මේක දැකලා ඇති. ඒ වගේම මේ ෂොක් වේව් වලට හරිය ලස්සන තවත් උදාහරණයක් තියෙනවා. ඒක තමයි විශේෂයෙන්ම ප්‍රහාරක ගුවන් යානා. ඒගොල්ලන් වේගයෙන් ගමන් කරලා ශබ්දයේ වේගයට වඩා වැඩි වේගයක් ලබා ගන්නවා. ඒ ගුවන් යානාවේ ඒ බඳ වටේ ෂොක් වේව් එකක් හදනවා. මේකට ගොඩක් වීඩියෝ තියෙනවා මම ඒක දාන්නම්. ඉතින් මේකත් ෂොක් වේව් එක සඳහා හොඳ උදාහරණයක්. එහෙනම් මේ විදිහට අපිට වැඩි බලන්න වෙන්නේ නැහැ. නමුත් අපිට ගොඩාක් අපි දැකලා ගොඩාක් හුරු පුරුදු ෂොක් වේව් සඳහා උදාහරණයකුත් තියෙනවා. ඒක තමයි මේ කස ගැනීම. අපි දැකලා තියෙනවා අර මේ විශේෂයෙන් පෙරහැර කාලේ මේ කස ගසන්නන්ගේ මේ කසකරුවන්ගේ ශබ්දය. ඒක ඇත්තටම ඔයගොල්ලෝ විශ්වාස කරනවා එතනත් ඇතිවෙන්නේ ෂොක් වේව්. ඒ කියන්නේ කසකරුවෙක් ඒ කසය එයා භාවිතා කරනකොට මොකද වෙන්නේ? ඒ කසේ එයා ලබා දෙන මේ කසයට ලබා දෙන චලනය අර කසේ දිගේ ප්‍රොපගේට් වෙලා ඒකේ තුඩ කොටස තියෙනවානේ. ඒ තුඩ කොටස අධික වේගයෙන් ගමන් කරන්න උත්සාහ කරනවා. ඒ ගමන් කරන වේගය සමහරලාට ශබ්දයේ වේගයට වඩා වැඩි. අන්න ඒ මොහොතේ සිද්ධ වෙනවා මේ කියන මේ අපි කියන ප්‍රකම්පන තරංගයක්. එහෙම නැත්නම් ෂොක් වේව් එකක්. ඉතින් මේවා තමයි ඇත්තටම මේ ෂොක් වේව් සඳහා උදාහරණ තව ගොඩාක් තියෙනවා. හරි. දැන් මේ උදාහරණ තුන ගැන ටිකක් විශ්ලේෂණාත්මකව අපි බලමු. දැන් ඔයගලන්ට පෙවුනද මේ අවස්ථා තුනේම සිද්ධ වෙච්ච දේ තමයි ඒ සංසිද්ධිය හරහා ගොඩනැගෙන ශක්තියේ මුදාහැරීම. දැන් මේ අවස්ථා තුනේම අංග ශක්තියක් මුදාහැරීම සිද්ධ වෙනවා. ඒ මුදාහැරි ශක්තිය මොකද වුනේ? අවකාශය හරහා ගමන් කිරීමට අර ෂොක් වේව් එක උදව් වුණා. දැන් මේක පැහැදිලිවම පේනවා අර පිපිරීම සම්බන්ධ උදාහරණය. ඔයගලන්ට තේරෙනවා අර ඒ පිපිරි ෂොක් වේව් එක හරහා. ඉතින් එහෙනම් මේ ෂොක් වේව් එක කියලා කියන්නෙම එනම් ශක්තිය අවකාශය හරහා ගමන් කරන යම්කිසි ක්‍රමවේදයක්. දැන් මෙහෙම කිව්වම ඔයගලන්ට පරණ අපි ඉගෙන ගත්ත මේ තරංග චලිතය පිළිබඳ සංකල්පය මතක් වෙනවා ඇති. මොකද්ද තරංගයක් කියන්නේ? ඔයගොල්ලෝ දන්නවා තරංගයක් කියන්නේ අවකාශය හරහා ශක්තිය ගමන් කරන යම්කිසි ක්‍රමවේදයක්. හරි. දැන් සරලම උදාහරණයක් ගමු. තරංගය සඳහා අපිට තියෙන සරලම උදාහරණය තමයි හිතන්න අපි ජලතලයේ ගිහිල්ලා අපි කම්පණය කරන ජලතලයකට අපි ඇඟිල්ලෙන් පොඩ්ඩක් අනිනවා. මොකද අපි කරන්නේ? එහෙම කරනකොට අපි අර මාධ්‍යයේ තියෙන අංශුන් වලට යම්කිසි චාලක ශක්තියක් නේ ලබා දෙන්නේ. අපි මේ අයිනකොට යම්කිසි චාලක ශක්තියක් ලබා දෙනවා.
මේ කාරණාව නිසා මොකද වෙන්නේ? ඒ මාධ්‍ය තුල තියෙන යම්කිසි අංශු ටිකක් කම්පණය වෙනවා. ඒ කම්පණය වෙනකොට ඊට ළඟ තියෙන අංශු ටිකක් කම්පණය වෙනවා. එතකොට ඊළඟ අංශු ටික කම්පණය වෙනවා. මේ විදිහට අර අපි ලබා දුන්නු ශක්තිය මොකද වෙන්නේ? අර පද්ධතිය හරහා ගමන් කරනවා. ඉතින් මේක ජල තරංගයක්. ඉතින් මේ වගේම ශබ්ද තරංග. දැන් ඔයගොල්ලෝ අපි දන්නවා අපි කතා කරනකොට අපේ උගුරේ තියෙන මේ ස්වර තන්තු මේ අපි දන්නවා මේ ශබ්දය ඇති වෙන්නේ මේ අපේ උගුරේ තියෙන තන්තු වර්ග කම්පණය වීම නිසා. මේ කම්පණය වෙනකොට ඒ අවට තියෙන වාක් හඳ කම්පණය වෙනවා. ඒ කම්පණය වෙනකොට තමයි ඒ විදිහට ඒ එක ලේයර් එකෙන් ලේයර් එකෙන් අංශු ලේයර් එකෙන් ලේයර් එක ශබ්දය ශක්තියක් විදිහට ගමන් කරවීම නිසා තමයි ශබ්ද තරංග ඇති වෙන්නේ. ඉතින් ඒ වගේම මේ යම්කිසි මේ මීඩියම් එකක් ඒ කියන්නේ අපි කියන මාධ්‍යයක් තුළ ඇතිවන තරංගවලදී මේ හරීම සුවිශේෂී ඒ මාධ්‍ය වලට හැකියාවක් තියෙනවා. ඒ මාධ්‍යයේ යම්කිසි තැනක සිද්ධ වෙන චලිතයක් ඒ මාධ්‍ය පුරා ගමන් කරවන්න තරංගයක් විදිහට මෙන්න මේ කාරණාව අතිශය වැදගත්. අපි මේ ෂොක් වේව් කියන සංසිද්ධිය තේරුම් ගන්න ඉස්සරහට යන්න උත්සාහ කරනකොට දැන් මේ වගේ මාධ්‍යයක වස්තුවක් ගමන් කරනකොට ඇතිවෙන ශක්ති තරංගයේ මාධ්‍ය තුල ගමන් කරන වේගයක් අපිට අර්ථ දක්වන්න පුළුවන්. ඒ වේගය ඇත්තටම තීරණය වෙන්නේ කොච්චර කාර්යක්ෂමව යම්කිසි අංශු පද්ධතියක් කම්පණය වෙනකොට ඒ ළඟ තියෙන අංශු පද්ධතියට එයාට ශක්තිය සම්ප්‍රේෂණය කරන්න පුළුවන්ද කියලා. දැන් හිතන්නකෝ මේ අංශු තියෙන ගොඩක් ඈතින් ඈත කියලා. එතකොට වඩා කාර්යක්ෂමව අර ඒ කම්පණය සම්ප්‍රේෂණය කරන්න බෑ නේද? ඒක ඈතින් ඈත කියලා කියන්නේ මොකක්ද? ඒ මීඩියම් එකේ තියෙන ඝනත්වය පිළිබඳ වෙනමක් නේද? ඒ කියන්නේ අංශු ගොඩ ළඟින් තියෙනවා නම් ඒ මීඩියම් එකේ ඒ මාධ්‍යයේ අංශුන්ගේ ඝනත්වය වැඩි. එහෙනම් මතක තියාගන්න ඕන වැදගත්ම කාරණාවක් තමයි මේ වගේ ශක්ති තරංගයක් විශේෂයෙන් මාධ්‍යයක් තුළ වස්තුවක් ගමන් කරනකොට ඒ වස්තුව මගින් ඇතිවන ශක්තිය තරංගයක් විදිහට ගමන් කරන වේගය ප්‍රධාන වශයෙන්ම තීරණය වෙන්නේ ඒ මාධ්‍යයේ ඝනත්වය මත. අන්න ඒකයි මේ අපි දන්නවා ජලයේ ගත්තොත් ජලයේ ශබ්දයේ වේගෙන් ගමන් කරන වායු වලට වඩා. දැන් මේ සංසිද්ධිය ගොඩාක් සුන්දර වෙන්න පටන් ගන්නවා අර ශක්තිය මුදාහරින මේ වස්තුව අර මාධ්‍ය හරහා ගමන් කරන්න පටන් ගත්තා. දැන් එතකොට මොකද වෙන්නේ? ඔන්න මාධ්‍ය හරහා ගමන් කරන වේගයක් තියෙනවා ඒ ශක්තිය ඒක රඳා පවතින්නේ මේ මාධ්‍ය මත. දැන් වස්තුවත් අර ශක්තිය මුදාහරින වස්තුවත් මොකද වෙන්නේ? මේ මාධ්‍ය තුලම ගමන් කරන්න ගන්නවා. එතකොට මොකද වෙන්නේ? අර වස්තුව ගමන් කරන දිශාවටම අපි සැලකුවාම මොකද වෙන්නේ? අර මාධ්‍ය හරහා ශක්තිය ගමන් කරන වේගයයි අර වස්තුව ගමන් කරන වේගය අතර සාපේක්ෂ ප්‍රවේගය අඩු නිසා මොකද වෙන්නේ? අර ශබ්ද තරංග ඒ ශක්ති තරංග එක ළඟ පිහිටන්න පටන් ගන්නවා. ඒ කියන්නේ මේවා නිකන් සම්පීඩනය වගේ වෙනවා. ඒ වගේම ඒ වස්තුව ගමන් කරන දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවේ අපි ගත්තාම අර ශක්ති තරංග ශක්ති පෙරමුණු අතර දුර ප්‍රමාණය වැඩි හින්දා මොකද ඒක සිද්ධ වෙන්නේ අර වස්තුවත් ඒ තරංග ගමන් කරන වේගයත් අතර තියෙන සාපේක්ෂ ප්‍රවේගය වැඩි නිසා ඒ පිටිපස ඒ ගමන් කරන දිශාවට විරුද්ධ දිශාවේ මොකද වෙන්නේ අර ශක්ති තරංග පෙරමුණු මොකද වෙන්නේ ටිකක් ඈතින් ඈතට තියෙන්නේ. ඉතින් මේක අපිට ඇත්තටම අත්දකින්න පුළුවන්. හිතන්න දැන් හෝන් එකක් ගහගෙන යම්කිසි වාහනයක් අපි දිසට එනවා කියලා. එතකොට ඒ හෝන් එකේ ඒ එන ශබ්දය අපිට ඇහෙන්නේ සංඛ්‍යාතේ වැඩි වගේ. ඒ වාහනේ අපි පහු කරගෙන යනකොට අපිට ඇහෙන්නේ ඒ ශබ්දේ සංඛ්‍යාතේ අඩු වෙලා. මේකට කියනවා අපි ඩොප්ලර් ආචරණය කියලා. දැන් හිතන්න ඔහොම අපි මේ මාධ්‍ය තුල අර වස්තුව ගමන් කරන වේගය එන්න වැඩි කරනවා. වැඩි කරන්න මොකද වෙන්නේ? අර මාධ්‍යයේ ඒ ශක්තිය ප්‍රචාරණය වෙන වේගය වෙනස් වෙන්නේ නැහනේ. මොකද වෙන්නේ? තරංග පෙරමුණු එන්න ලඟ වෙන්න සම්පීඩනය වෙන්න පටන් ගන්නවානේ. ඔහොමම ගිහිල්ලා හිතන්න අර වස්තුව අර මාධ්‍යයේ ශක්තිය ගමන් කර හැකි වේගයට ලං වුණාම. දැන් හිතන්නකෝ මේ වායුව කියලා. වායුව හරහා ගමන් කරන ගුවන් යානාවක් කියලා හිතන්නකෝ. දැන් ගුවන් යානාව තමයි ශක්තිය පිට කරමින් යන්නේ එතකොට. දැන් ඒ ගුවන් යානාව හිතන්න යම්කිසි අවස්ථාවක ශබ්දයේ වේගය තමයි වායුව තුල කම්පන තරංගයක් ගමන් කිරීමේ වේගය. ගුවන් යානාව මැච් කරනවා කියලා හිතන්න යම්කිසි අවස්ථාවක අර වායුවේ වේගය.
මේකට අපි කියනවා සවුන්ඩ් බැරියර් එක කියලා. එතකොට හරීම සුවිශේෂී දෙයක් වෙනවා. ඔයගලන්ට පේනවාද මේ ගුවන් යානාවේ තියෙන ඉදිරිපස කොටස, ඒකනේ වායුව කපාගෙන යන මූලිකම අවස්ථාව. ඒ කොටසයි අර මේ වායු තරංගයේ ඇතිවෙන නිසා සම්පීඩන තරංගයයි එක මතයක පීඩනවා. මේක හරිම කම්ප්‍රෙස්ඩ් අවස්ථාවක්. يعني තාම සියුම් පටලයකට මේ සියලුම වායු කඳ මේ සම්පූර්ණ සම්පීඩනය වීමට ලං වෙනවා. මෙන්න මෙතනදී අපි කියනවා මේ ෂොක් වේව් එකක් ඇති වෙනවා කියලා. ඉතින් මේකට ෂොක් වේව් එකක් කියලා කියන්නේම මොකද? අර වායු වංශු පුදුම ෂොක් එකකට ලං වෙන්නේ අර ඉන්ටර්ෆේස් එකේ. දැන් මොකද වෙන්නේ? මම කිව්වා අර වායු අංශු අධික සම්පීඩනයට ලක් වෙනවා. මේ මොහොතකට පස්සේ මොකද වෙන්නේ? අර සම්පීඩනයෙන් පස්සේ ගොඩක් වෙලා ප්‍රසාරණ අවස්ථාවක් එනින්ද අධික වේගයෙන් සම්පීඩනයටත් ප්‍රසාරණයටත් මේ වායුව ලක් වෙන්න වෙනවා. මේක හරියට වායුවට ෂොක් එකක් වගේ. පුදුම වේගයෙන් සම්පීඩනයට ලක්වීමත් එකපාර විස්තාරයට ලක්වීම සිදු වෙන නිසා ලොකු ශබ්දයක් මේ තුලදී පිට වෙනවා. ඉතින් ලොකු ශක්තියක් අරගෙන තමයි සාමාන්‍ය ෂොක් වේව් එකක් හටගන්නේ. දැන් ඒ වගේම තව සුවිශේෂී දෙයක් වෙනවා. දැන් අපි තාම කතා කරේ මේ වස්තුවේ වේගය සමාන වෙනකොට ඒ මීඩියම් එකේ වේගයට. දැන් මෙතන අපි කතා කරන්නේ වායුව නිසා ඒ වායුවේ වේගය, ශබ්දයේ වේගයට අර වස්තුවේ වේගය සමාන වෙනකොට. ශබ්දයේ වේගය අපි සාමාන්‍ය මාක් නම්බර් එකෙන් කියන්නේ. දැන් මාක් නම්බර් එක 1 කියලා කියන්නේ ඒ වස්තුවේ වේගය ශබ්දයේ වේගයට සමාන වෙනකොට. දැන් සමහර වස්තුන් සමහර පද්ධති වලට විශේෂයෙන්ම මේ යුද ගුවන් යානා වලට, මිසයිල් වලට, රොකට් වලට පුළුවන් මාක් නම්බර් එක එකට වඩා වැඩි ගානකට උනත් යන්න. එතකොට මොකද වෙන්නේ? දැන් ශබ්දයේ වේගයට වඩා කීප ගුණයකින් වැඩි වේගයක් තමයි වස්තුවට තියෙන්නේ. එතකොට ඔයගොල්ලෝ විශ්වාස කරනවද දැන් අර ශක්තිය සම්ප්‍රේෂණය වෙන්න බෑ ඉදිරියට. නමුත් ඒ ශබ්ද තරංගය, ඒ ශක්ති තරංගය ඒ වස්තුවේ පිටිපස්ස තමයි ඇදෙන්නේ. ඉතින් මේකට අපි කියනවා ෂොක් වේව් කෝන් එකක් විදිහට. හරියට නිකන් පුනීලයක ස්වරූපයකින් මේ ශබ්ද තරංගය ගමන් කරනවා. ඉතින් මේක බහුල වශයෙන්ම දකින්න පුළුවන් යුද ගුවන් යානාවල. අපිට මේ කාරණාව දකින්න පුළුවන්. ඒ යුද ගුවන් යානාව විශේෂයෙන් මාක් නම්බර් එකකට වඩා වැඩි ප්‍රමාණයක වේගයකින් නම් ගමන් කරන්නේ. මේ යුද ගුවන් යානාව ගියායින් පස්සේ තමයි අපිව පසුගල්ලා ගියායින් පස්සේ තමයි අපිට ෂොක් වේව් එක ඇත්තටම ඇහෙන්නේ. ඉතින් යානාව ගිහිල්ලා ඉවරයි. ඉතින් මේක ඇත්තටම සමාන අවස්ථාවලදී ඡායාරූපගත කරන්න පුළුවන්. විශේෂයෙන්ම අපි කියන සුපර්සොනික්. මේ අවස්ථාවට අපි කියන සුපර්සොනික්. ඊට විශේෂයෙන්ම මාක් නම්බර් එක එකට ආසන්න වෙලා තියෙනකොට සුපර්සොනික් ස්පීඩ් එකත් මාක් නම්බර් එකට වඩා කීප ගුණයක් වැඩි වෙනකොට අපි කියන හයිපර්සොනික් කියලා අවස්ථාවක් ලබා ගන්න අවස්ථාව. මේ අවස්ථා දෙකේම ෂොක් වේව් එකක් ඇතිවීම සිද්ධ වෙනවා. දැන් වැදගත්ම කාරණාවක් තමයි තවදුරටත් මතක් කරන්න මේ ඇත්තටම මේ ෂොක් වේව් එකක් සිද්ධ වෙනකොට අර වායුවේ ඝනත්වය, දැන් වායුව ගැන අපි කතා කරේ, ඒ ප්‍රදේශයේ ඝනත්වය අතර වෙනසක් වෙනවනේ. ඇත්තටම මේක ඡායාරූපගත කිරීමේ ක්‍රමවේදයක් තියෙනවා. දැන් මේ තියෙන්නේ ඇත්තටම මේ අර හිතන්න උණ්ඩයක්, සුපර්සොනික් උණ්ඩයක් මේ වායුව හරහා ගමන් කරගෙන ඇතිවන ෂොක් වේව් එක. මේ තියෙන්නේ මිසයිල් එකක්. ඒ වායුව හරහා ගමන් කරනකොට ඇතිවන ෂොක් වේව් එක. දැන් ඒ වගේම දැන් මේ කතා කරේ අපි මේ වායුව හරහා ගමන් කරනකොට ඇතිවන ෂොක් වේව් ගැනනේ. ඒ වගේම යම්කිසි දෙයක් පිපිරීමේදී ඒ පිපිරීමේදී ඒ වාකන්ද ගමන් කරන වේගය වායුවේ මේ ශබ්දයේ ගමන් කරන වේගයට වඩා වැඩි වෙන්න පුළුවන්. ඒකට අපි කියන සුපර්සොනික් බ්ලාස්ට් එකක් කියලා. විශේෂයෙන්ම අපි කියන අධිශක්ති පුපුරන ද්‍රව්‍ය පිපිරියෑමේදී මේ කාරණාව සිද්ධ වෙනවා. අන්න ඒකයි අපේ බේරූට් එක්ස්ප්ලෝෂන් එකේදී මේ කාරණාව සිද්ධ වුණේ. එතකොට මේ වායු ප්‍රසාරණය වෙන වේගය වැඩි ඇත්තටම ශබ්දයේ වේගයට වඩා. ඒක නිසා ඒ පිපිරීම මැදි කරගෙන මොකක්ද වෙන්නේ? ෂොක් වේව් එකක් ප්‍රොපගේට් වෙනවා. ඉතින් මේකට තමයි ෂොක් වේව් එකක් කියන්නේ. මේ ෂොක් වේව් එක අධික ශක්තියක් අරගෙන ප්‍රචාරණය වෙනවා. විශේෂයෙන්ම මේ අපි මේක කතා කරේ වායුව සඳහා අපිට වායුවේ ඉතාම පහසුවෙන් මේක අඳුර ගන්න පුළුවන්. දැන් ඕකට තව පුංචි දෙයක් කතා කරලා වීඩියෝ එක නවත්තන්නම්. ඔයගොල්ලෝ දැක්කද මේ පිපිරීම සිද්ධ වෙනකොට ඔයගොල්ලෝ දැක්කද මේ පුංචි පුළුම් බෝලයක් වගේ එකක් හැදුනා.
මේකත් හරි සුවිශේෂී. ගොඩක් වෙලාවට ෂොක් වේව් එකක් හැදුනම මේ වගේ පුළුම් බෝලයක් වගේ එකක් හැදෙනවා. මේක ගුවන් යානාවලටත් වෙනවා. ගුවන් යානාව විශේෂයෙන්ම මාක් නම්බර් එක එකට වඩා වැඩි වෙනකොට, ඒ කියන්නේ සවුන්ඩ් බැරියර් එක පන්නලා ඉදිරියට ගමන් කරනකොට මොකද වෙන්නේ? අර වගේ පුළුම් දැන් මෙතනදී තියෙන කෝන් එකක් වගේ එකක් ඇති වෙනවා. ඇත්තටම මේ කෝන් එක වගේ ඇති වෙන මොකුත් නෙමෙයි, මේ ජලය ඝනීභවණය වෙනවා මේ අවස්ථාවේ. ඒකට හේතුව තමයි මේ ජල අංශු. ඒ කියන්නේ වායුවේ තියෙන අපි දන්නවා ජලය තියෙන වායුවේ ජල වාෂ්ප ඝනීභවණය වීමට සිද්ධ වෙනවා. ඒකට හේතුව තමයි මම කිව්වා අර ෂොක් වේව් එකට පස්සේ ඇති වෙන්නේ මොකක්ද? මේ අර ෂොක් වේව් එකේ ඉන්න ෆ්‍රන්ට් එකේ තියෙන අධි පීඩන කලාපයක්. ඉන් පස්සේ තියෙනවා අධික වායුව අධික වශයෙන් ප්‍රසාරණය වෙච්ච කලාපයක්. මේ ප්‍රසාරණය අධික වේගයකින් සිද්ධ වෙන්නේ. එතකොට මොකද වෙන්නේ? ඒ ප්‍රසාරණය වීම සඳහා ශක්තිය ලබා ගන්න ඇත්තටම අර වායු අංශු වල තියෙන තාප ශක්තිය. ඉතින් තාප ශක්තිය අරගෙන ප්‍රසාරණය වෙනකොට වෙන්නේ මොකද වෙන්නේ? එතන තියෙන උෂ්ණත්වය එකපාර අඩු වෙනවා. එතන මේ උෂ්ණත්වය ඩියු පොයින්ට් එකට වඩා අඩු වෙනවා. අපි දන්නවා යම්කිසි උෂ්ණත්වය සහ පීඩනය මගින් තීරණය කරන මේ වායු වල විශේෂයෙන්ම අපි සාමාන්‍ය වායුව ගත්තාම ජල වාෂ්ප ඝනීභවණය වෙන උෂ්ණත්වයක් තියෙනවා. ඊටත් වඩා ඒ උෂ්ණත්වය අඩු වුණාම මොකද වෙන්නේ? අර වායුවේ එකවර මේ වලාකුලක් වගේ මීදුම් පටලයක් හට ගන්න. ඉතින් මේක තමයි ඇත්තටම අර මාක් නම්බර් එක සාමාන්‍ය එකට වඩා පසු කරගෙන යන අවස්ථාවලදී ඒ වගේම අධික පිපුරුමක් සිද්ධ වෙනකොට මේ කාරණා අපිට ගොඩාක් විදියට අත්දකින්න හැකියාව තියෙනවා. ඉතින් මේක තමයි ෂොක් වේව් එකක් කියන කාරණාව සංකල්පය ඉතාම සරලව අරගෙන ආපුවාම ඉතින් මම හිතනවා ඔයගලන්ට යම්කිසි අදහසක් ලැබෙන්න ඇති කියලා ෂොක් වේව් එක ගැන. ඉතින් එහෙනම් නැවත මේ වගේ වීඩියෝ එකකින් අපි හම්බෙමු. එතකන් මේ වීඩියෝ එක බලුවට ඔයගලන් හැමෝටම ගොඩාක් ස්තුතියි.